ආයුබෝවන් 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 මගේ රත්තරන් පුංචි දුවලා පුතාලා අම්මලා තාත්තලා අයියලා අක්කලා නංගිලා මල්ලිලා හැමෝටම බීට් බ්ලාස්ට් එන්ටර්ටේන්මන්ට් දැවැන්තව ඉදිරිපත් කරන අවුරුදු 24කට පස්සේ සනිදප බෙලියත්තට එන මේ දැවැන්ත ප්‍රසංගය පිළිබඳවයි මතක් කරන්නේ. මම චන්දන පල්ලිහෙවඩන ඔන්න ප්‍රසංගයේ නිවේදන කටයුත්තට මම එනවා. ඒ වගේම එදා රෑ බෙලියත්ත ප්‍රාදේශීය සභා ක්‍රීඩාංගණය එකම සුරපුරයක් වෙනවා නොඅනුමානයි සනිදප සංගීතය සමග. එදා රාත්‍රියේ ඔයාලට සින්දු කියන්න එනවා. තිවංක දිල්ෂාන්, දිමංක වෙල්ලාලගේ, චාමර රණවක, අමන්දි සුලෝචන, රවි රොයිස්ටර්, සමන් ඉන්දික ඇතුළු තරු රාශියක්. ඉතින් බෙලියත්ත ප්‍රාදේශීය සභා ක්‍රීඩාංගණයට අප්‍රේල් 12 රෑ 8 වෙද්දී එන්න කියලා ඔන්න දකුණු ලක ඔයාලට ආරාධනය කරනවා. ඒ වගේම මේක සංවිධානය කරන්නේ බෙලියත්ත දික්වැල්ල පාර තරුණ කැල. ඒගොල්ලන්ට අනුග්‍රහක හයිය දෙනවා. බෙලියත්ත ඉන්න සියලුම විදේශගත ආදරණීය යාළුවෝ මිත්‍රයෝ ටික එයාලා හැමෝමත් බොහොම ආදරෙන් සිහිපත් කරනවා, ආරාධනය කරනවා. මගේ රත්තරන් පුංචි දුවලා පුතාලා අම්මලා තාත්තලා අයියලා අක්කලා නංගිලා මල්ලිලාට අවුරුදු 24කට පස්සේ ඒ සනිදප බෙලියත්තට එන්නේ. ඒ නිසා ආදරය අරගෙන ඔයාලා හැමෝම එකතු වෙන්න කියලා ආරාධනය කරනවා. මම එනවා නිවේදන කටයුත්තට පෙර කිව්වා සේම. ඒ වගේම ශාලනි ප්‍රධාන ෂයින් ඇරෝස් එනවා නර්තනයෙන් හැඩ වැඩ කරන්න වේදිකාව. ඒ විතරක් නෙමෙයි ගංගා වීඩියෝ ටීම් මේ ප්‍රසංගය ප්‍රමිතිගතව ලස්සනට පටිගත කරනවා. සජීවී විකාශය කරන්නේ නෑ. සනිදප බලන්න ක්‍රීඩාංගණයට එන්න අප්‍රේල් 12 බෙලියත්ත ප්‍රාදේශීය සභා ක්‍රීඩාංගණයට. ඉතින් ජය වේවා. අපි අප්‍රේල් 12 රෑ 8ට හම්බ වෙමු බෙලියත්තේදී. දකුණු ලක ආදරණීය ඔයාලට ආරාධනය කරනවා.